ඉතින් කොහොමද යාළුවනේ, දැන් ඉතින් අපි දලු කඩලා ඉවරයි. දැන් දලු ලොරිය එනකන් තමයි බලන් ඉන්නේ. දලු කඩලා දලු ටික දෙන්න බලන් ඉන්නේ. මේ තියෙන්නේ දලු ගෝණි ටික බලන්න. දැන් දලු ඇත්තටම මේ දවස් ටිකේ දලු ටිකයි තිබ්බේ. අර මේ නායත් එක්ක දලු අඩු වෙලා ගස් නිකන් අර වංගි කොළ ගොඩක් තියෙන්නේ. මේ බලන්න මේ ගස් වල හැටි, ගස් නිකන් නායත් එක්ක පොඩ්ඩක් සවුත් වෙලා තියෙන්නේ. පොහොර දාන්න විදියකුත් නෑ, වැස්සක් යන්නේ නෑ. හොඳ පෑවිල්ලක් තමයි මේට අල්ලලා තියෙන්නේ. දලු ටික කඩා ගන්න නම් ඉතින් වැස්සක් දෙකක් ගිහිල්ලා පොඩ්ඩක් පස හැදෙන්න ඕනේ. ඉතින් පොහොර දාන්න විදියකුත් නෑ වහින්න නැති හින්දා. බලමු ඉතින් අපි වැස්සක් එයි කියලා ඉතින් බලාපොරොත්තුවෙන් ඉන්නවා. ඉතින් මේ ගස් බලන්නකො, ගස් ටික ටිකක් නාටු වෙලා ගිහිල්ලා තියෙන හැටි. අර පහුගිය ටිකේ ඔයාලට මතක ඇති අරනායක අම්බලකන්ද ලොකු නායක් ගියා. ඒ නායත් එක්ක මේ කිට්ටුවම තමයි නාය තියෙන්නේ. මං ඔයාලට නාය වීඩියෝකුත් අරන් එන්නම්. එහෙනම් දැනට එහෙනම් මං නවතින්නම්. බායි.